Hi guys, මගේ රත්තරන් යාළුවනේ. අද අපි දන්සල් කාලා දැන් කන්දක් නගින්න යන්නේ. නේ? ඔව් කියපන්. ඔව් ඔව්. මේ මෙතනත් එකෙක් ඉන්නවා. ඌ කන්ද නගින්න try කරනවා. ඌ තමයි මේ මරාලේ ගෙනාවේ. ඌ වගේ උන් මට කියන්න ගුණ නෑ. අපි දැන් දන්සල් ගොඩක් කාලා ඉන්නේ. ගොඩට මගේ බඩ ඇවිත් නෑ බං. නෑ ඒව පෙන්නන්න එපා මේ YouTube දාන්නේ. උඩට ගිහිල්ලම් බලමු. උඩ කොහෙද යකෝ දන්සල්? අර අපේ තම්බි අදත් ඇවිල්ලා ඉන්නවා. හරි හරි ඔයාට ඒක තියෙනවා. ඔය අයින් කරගනින් ඔය ඔය. උඹලා තාත්තගේ පාර. සීයගේ පාර අර අර ලොල්ලෙක් අර. මෙන්න අපේ නල්ල තම්බි මේ ඉන්නේ සුදු තම්බි. والعود دندن دنلي والطبل طبل. සුදු තම්බි මේ ඉන්නේ අපේ ලැසි. අර ඉන්නේ කවුද? ලොලිස්. ලොලිස්. උඹ ලොලිස්. නි මේ ටෙනුකටයි මේ මුටයි හොටෙල් එකක් තියෙනවා. ගෙදර කවුද? ඉටාලියන් හොටෙල්. අර අර මේ කූරු වයි ගියත් ඔද කොහෙද එන්නේ? This is the end. දන්සලක් තියෙද? මේ හරියේ. ආ. හලෝ ලොකු අකරතැබ්බයක් වුණා. අකරතැබ්බයක් වුණාට අපි ඒකෙන් ආතල් එකක් ගත්තා. අපිට කටට දෙන්න කෙනෙක්. අපි මේක ඇතුළට යන්න. මොකද මගේ අතේ කැම් එක තිබ්බේ කෙලලා ඇරියොත් ඉවරයිනේ. ඒ ඌට මං වන්නිලැත්තෝ කියපු එක ඇහුණත් දන්නේ නෑනේ. ගන්න ඕනේ මං බයිසිකල් ඉස්සර ගහන්නේ. අඩෝ අඩෝ මූ ඒත් ඒත් ෆෝන් එක ඔබන දෝනි. මං දන්නේ නෑ බං මම මුට නැව කිව්ලත් බෑ. ඒ ඒ ඉටලියන් හොටෙල්. මං පොඩි දෙයක් කියන්න දැන් අපි කොච්චර උඩට යනවද තව? ආ. ආ කිව්ව ඇන්ටි. අන්න මිනිස් අම්මට අන්න. ඒ මල් වත්තේද? ඔයා මල් වත්තේද? මල් වත්තේද කියලා වුත් එක්කන් යනවා කවත්තට. මල් වත්තේ කිව්වට අපිනේ දන්නේ උඹ මල් වත්තේ. පිස්සු වගේ කෑ ගහන්න එපා ඉසේ. කෑ ගහන්න එපා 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 දන්න එපා නේ අන්න අරට කොල්ලෙක් බලන්න ඕනෙලා. අර ඇන්ටි ටොපියක්ද දන්නේ නෑ දුන්නේ. නෑ ඇන්ටි ටොපියක්ද දන්නේ නෑ දුන්නේ හොඳේ. නෑ නෑ. ඇහුවොත් කියමු මෙහෙම. එච්චර එච්චර ලොකු කන්දක්ද? ඒ පල්ලමේ යන්. අන්න ලොල්ලා පෙරමු ඒ ලේඩිස් ෆස්ට්. Ladies first. යෝ. ඕක පදින්න එපා. පදින්න එපා යකෝ. ඒ දන්සල පේනෝ. වීඩියෝ කරන්න එපා. මට පෙන්නන්න සමාජ මාධ්‍යට දාන්න බෑනේ ඕවා. අර කට වහපිය. ගහපිය කොදකම් මුක කන පුපුරන්න. මාධ්‍යට දාන්න පුළුවන් ඔයා ඉන්න. ඔයා ඉන්නකො මං දාන්න. කියන්නේ අපි මූණ දාන්න. අර අංකල් ටැටු ගාලා තියෙනවා ඒකේ. අයිස්ක්‍රීම් කෑව යාළුවනේ. දැන් ආපහු පල්ලෙහාට යනවා.. ආ මල්ලිලා. මගේ රත්තරන් යාළුවෝ ටික බයිසිකල් පැදගෙන ගොඩක් දුර ඇවිල්ලා ඉන්නේ. ඒකෙත් අමාරු වෙලා. අනේ පලයන් යන්න අත. والعود دندن لي والطبل طب طب طبني طب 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 طب. උ කොච්චර දුර ඇද්දද ගියේ බං? අනේ ඔය එක දිගයි නේ. රත්තරන් රෙදි වෙලා යනවා. මං දෙක දාලා ආ අපි යන් යන් යන්. හිනා වෙයන් පොඩ්ඩක්. යන්නේ. යන් යන්. හරි පල්ලම යන් අපි. වල් ඉතින් මං දන්නේ නෑ හුත්තු කෙල්ල වෙනවයි කියලා. පාර කසන්නේ මොකද? නවයන් පොඩ්ඩක්. අන්න ඒකයි. ඒ පయ్యා ගලට යන්නේ කොහොමද? මේ බං. කිඹිස්. ඔය ඔය තම්බි ඔහොම ඉන්නවා තම්බි තම්බි තම්බි. Abdul stand එක හදාගන්න. නැත්තම් කොන ඉල්ලේ හොඳේ. අපි යනවා. බයි. එකෙක් අර ඒ ගියා. යකෝ යන්නේ පිස්සෙක් වගේ. ඒ පැත්තේ කොල්ලෝ ඉන්නේ නැති ලොවෙත්. ඒ ලැසි එක ගෝතේ කානුවක් පල්ලේ ගියා. අයියෝ කොල්ල බලන්න ගියා නේ. අක්කලා දෙන්නෙක් හිටිය බං. අක්කලා. අක්කා බල්ලෙක් හිටියා. මෙන්න මල් කුමාරයා අපේ. ඔන්න ඉවරක් තාම පටන් ගත්තා. පටන් ගත්තා නේ දැන් 10ක් 15ක් ඇඳලා. 10ක් 15ක් කොහෙද යකෝ ඊට වැඩි. පහයිද කොහෙද? ඈ මොකද? බොරු කියන්න එපා බා. පහක් විතර ගියා. බොරු කියන්න එපා බල්ලෝ. යාළුවනේ තවත් පල්ලමක්. කෙලින්ම යන්න. ඒ බීච් එක. තෙනුක බීච් එක නේ. බයිසිකල් පදිනවා බීච් එකේ ඇවිල්ලා. උඹ කකුල් වලට යන්න බං. ඈ කකුල් වලට. නෑ බං මේ දවස් ටිකේ අර දුන්න බට කපන්නේ අරවට මෙයාට කපන්නේ ගාගෙන කපලා කකුලේ රිදෙනවද? මේ දවස් ටික. සුව නැත්තම් සෝක්. ඒ රැල්ල පාගලා යනවා. රැල්ලට පොක දෙන්න එපා බං. වැල්ලට පුක දෙමු. වැල්ලට පුක දීලා පොඩ්ඩක්. පොඩ්ඩක් දෙමු. පරිଷ୍කාර ටික මෙතන තියලා වන්නේ. නෑ නෑ මේ ඔතන තියන්න එපා, මේ නාකින් තියපන්. බුස්සන හොඳේ. බීච් එක. මේකට නම් පීප් පීප් කියලා ගොඩක් ඕන වෙයි බං වීඩියෝ එකේ. ඒ බං වීඩියෝ එකේ ක්වැක් ක්වැක් කියලා දාන්න. යම යම බීච් එක බලන්න. ලොලු පොඩ්ඩක් එන්න. උඹට ඉතින් පුළුවන් මොකෝ හුක් ගන්න විතරනේ. මොකෝ ලොලිස් මොකෝ. ඇයි ගහන්නද? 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 අපෝ මේ මුත් එක්ක ගහ ගන්න එපා වී කීරෝ බලලා ඉන්නේ මේ. මොකක්ද එහෙම? තව කටප ගේන්න බැරි. තව කටුව ඕන තමයි පෑන තියෙන්නේ. කපල් එකක් හරිම ලස්සනයි. ලස්සනයි කියන්නේ මේ වගේ දේවල් වලට සමාජෙ ඉඩ තියෙන්න ඕන. උන්ව මරන්න හොඳ නෑ. අර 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 සිප්පි කටු ඇවිලනවද මං? අනේ. පේනවා තවත් කපල් එකක් එතන ලව් කරනවා. එකක් නෙමෙයි දෙකක් ඉන්නවා අපිට කපල්. ඒතකොට මං විතර තනි කරේ. තවත් කපල් එකක්. ඒ නැගිටපන් කොටුවට යන්න ඕන. රවුමට යන්න බැරිලු. යන් කොටුවට යන්. මේ කොටුවට නම් හරියන්නේ උඹලා ඔබ. උඹලා ලාභ බඩුනේ. ලාභ බඩු හරියන්නේම කොටුවට උඹලා වගේ. අවශෝෂණය කරගත්ත භෝගය. යන්ද? යන් යන් යන්. යාළුවනේ තව දන්සලක් ආවුනා මේ එකෙක් කනවා. අයි කියන්නේ. එකෙක් කනවා එකෙක් ගෙදර යන්න බලන් ඉන්නවා මං වගේම. පිස්සුද උඹට? ඇයි උඹ ගෙදර යන්න ඉන්නේ හයට? තාම එකෙක් කන්න නැතුව උගේ ටික මේ කර දාලා. ගෙදරට ගිහිල්ලා දැන් මේ යන්නේ නැද්ද? උඹ යනවද? මං ගිහිල්ලා එනවා ආයේ. ගිහිල්ලා එනවනේ අපි ගොඩගමට යනවා. හරි අපි ඒ හරියට ගිහිල්ලා වීඩියෝ පාරක් දෙන්න. ගයිස් අපි දැන් ගොඩගමට යනවා. ඇත්තටම මම යන්නේ නෑ. ඒ නිසා වීඩියෝ කරන්න කවුරුත් නෑ. මෙතනින් ව්ලොග් එක ඉවරයි. ඒ නිසා ආපහු අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. අපේ ටෙනුක අයියට ෆෝන් එක දෙන්න ඕන. ඒ කියන්නේ අපි තා පොඩ්ඩකින් යනවා ගොඩගමට. එහෙනම් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. Goodbye. උන් ගාව තියෙන්නේ. ඔය කීයක් තියෙනවද ගාව? මම ගාව සල්ලි නම් තියෙනවා 50ක් දෙන්න. 100ක් දාපන්. 100ක් දාන්න බෑ බං. නෑ මේ බොරු ගහන්න එපා. ඔය වීඩියෝ එක නවත්තපන්. ඔය වීඩියෝ එක නවත්තපන් චාටර්. මල හත්ති හුත්තයිනේ..